සියලුම අයිබෝන්ගේ පිළිගන්න Gadget boy program එකට හරි. අද නම් මේක අපේ diagram එකක් ගැන හරි system එකක් ගැන හරි කතා කරන වීඩියෝස් එකක් නෙමෙයි. මම මේ වීඩියෝ එක කරන්නේ මම තව channel එකක් පටන් ගත්තා Gadget boy auto code කියලා. ඒ channel එකේදී අපි කතා කරන්නේ අපේ vehicle වල හම්බ වෙන අපේ auto code. ඒ කියන්නේ අපි ගත්තොත් engine side එකේ sensor එක ප්‍රශ්නයක් නම් ignition coil වල ප්‍රශ්නයක් නම් එතකොට jet වල ප්‍රශ්නයක් නම් අපිට එන්න fault code තියෙනවා. මේ fault code කොහොමද අපි fault code එකට හරියන කොහොමද ඒ path එක කොහොමද ඒක බලන්න ඕනේ කොහොමද පරීක්ෂා ගන්න කියන එක ටික අපි මේ වීඩියෝ series එකට කතා කරමු Gadget boy auto code කියන channel එකේ. මම ඔයගොල්ලන්ට ආරාධනා කරනවා මේ channel එකටත් ගිහිල්ලා ඒ වීඩියෝස් එක බලලා ඔයගොල්ලෝ දැනුමට එක්කව කරගන්න කියලා මම ඔයගොල්ලෝ සියලු දෙනාටම ඒ channel එකටත් ඇවිල්ලා මේ බලන්න කියලා ආරාධනා කරනවා. හරි. එහෙනම් අපි තවත් ඉස්සරහට හම්බෙමු Gadget boy ඉතින් කියන තවත් වීඩියෝ එකකින්.